අද අපි මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්නන්නේ මේ ModSquad කියන වෙබ්සයිට් එක ගැන. ඉතින් මේක තමයි යාළුවා ඉන්ටර්ෆේස් එක. ඉතින් අපි බලමු මේ about us කියන එකේ තමයි මම දැන් ඉන්නේ. We haven't just been around the CX block. We built it. Okay, we started in 2007. 2007 තමයි යාළුවා පටන් ගෙන තියෙන්නේ. අපි පොඩ්ඩක් පල්ලෙහාට scroll down කරලා බලමු. මෙහෙම තමයි මෙයාලගේ මේ වෙබ්සයිට් එක තියෙන්නේ. Call in the mods. මෙයාලා පාරණ කාලේ විදිහට තමයි හැමදේම ලස්සනට හදලා තියෙන වෙබ්සයිට් එක. ඉතින් මේ පල්ලෙහාට ආපුවම ඔයාලට පේනවා මෙතන මේ careers කියන ඔප්ෂන් එක මේ පල්ලෙහා දීලා තියෙනවා. ඉතින් අපි එතනට ගිහලා බලමු. මම ඉක්මනට මේ ඔයාලට පෙන්නන්නේ වැඩි කතා නැතුව මමත් මේක YouTube එකෙන් දැකලා තමයි මම ඔයාලට මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මේක හොඳ work from home worldwide jobs කියන වෙබ්සයිට් එකක්. ඉතින් ඒකයි මට ඕන වුණා ඔයාලට මේක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මමත් ලොකුවට වැඩි විස්තර මේක දන්නේ නැහැ. මම ඉතින් ඔයාලට පුළුවන් ලංකාවේ ඉඳන් වැඩ කරන්න. ඉතින් මට හිතුණා මේ ගැන පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරන්න. අපි ඉතින් බලමු මේකේ මොනවද තියෙන jobs කියලා. We could use someone like you in our crew. Apply today කියලා දාලා තියෙනවා. ඒක පොඩ්ඩක් පල්ලෙහාට ගිහලා බලමු. Reasons you will love working here. Right, work remotely මේ පේනවනේ දාලා තියෙනවා. ඉතින් මේ වගේ options මෙතන ඔක්කොම දීලා තියෙනවා. මේ මෙයාලගේ දෙන benefits තමයි මේ තියෙන්නේ. ඉතින් මෙයාලගේ තියෙනවා මේ මම දැක්කා මෙතන මේ 401k medical insurance එකකුත් තියෙනවා. ඉතින් ඒක ගොඩක් වටින insurance එකක්. මේ ගොඩක් ලොකු companies වල දෙන insurance එකක් මෙයාලගේ තියෙනවා. ඉතින් මෙයාලත් මම හිතන්නේ හොඳ company එකක්. මේ තියෙන දැන් මේ open positions කියලා මෙතන දාලා තියෙනවා. People operations, payroll and benefit specialist කෙනෙක් හොයනවා. මම හිතන්නේ මේ පිලිපින්ස් වල තියෙන මෙයාලගේ branch එකට තමයි මේ full time කෙනෙක් හොයන්නේ. හැබැයි remote. මෙතන තව sales එකකුත් තියෙනවා. request for proposal writer remote. දැන් මේක අපි check කරලා බලුවොත් එහෙම මෙතන මේ උඩ මෙහෙම click කරන්න. එතකොට ඔයාලා මේ පේනවා තව page එකක් open වුණා. එතන තියෙනවා මේ job එක ගැන සම්පූර්ණ විස්තරය දාලා. ඉතින් මේක වෙලාව අරන් කියවලා ඔයාට පුළුවන් නම් ඔයාට මේ qualification තියෙනවා නම් ඔයා මේක apply කරන්න. එතකොට මේ job එක කරන්න පුළුවන් work from home එකක් මේක. ඉතින් මේ විස්තර ඔක්කොම දාලා තියෙනවා. ඉතින් හොඳට බලන්න මේ 40 hours per week. language එක නම් English කියලා තියෙන්නේ. අපි බලමු කොහොමද apply කරන්න කියලා. and එතන apply for this job කියලා click කරපුවම ඔයාලට පේනවා මෙතනට තව open වුණා. මෙතන resume CV එක ඔයාලට attach කරන්න පුළුවන්. ඔයාගේ full name එක, email address, phone number ඒ ටික හොඳට බලලා fill කරන්න. ඉතින් මම එතන ඔයාලට පෙන්නන්නම් මේ what is your primary native language. ඉතින් මෙතන ඔයාලට language එක select කරගන්න පුළුවන්. පල්ලෙහාට ගියාම මෙතන මම දැක්කා මේ සිංහලීස් කියලා තියෙනවා. ඒක ඔයාලට යූස් කරන්න පුළුවන්. තව ලංකාව select කරගන්න country එකත් මේ for international applicants country එක select කරගන්න තියෙනවා. මෙතන පල්ලෙහාට යනකොට මම දැක්කා ලංකාවක් තිබ්බා. ඔය මෙතන මේ ශ්‍රී ලංකා කියලා තියෙනවා. ඒක දාගන්න මෙතනට. ඊට පස්සේ ඉතින් බලලා මේ අවශ්‍ය දේවල් ටික ඔක්කොම fill කරලා apply කරපුවාම ඔයාලට මේ job එක ගන්න පුළුවන්. ඉතින් මේවා තමයි මම දන්න විස්තර මේ වෙනකොට. තව මම දැනගත්තොත් තව වීඩියෝ එකකින් කරන්නම්. මොනවා හරි මේ ModSquad කියන එක ගැන දන්න කවුරු හරි ඉන්නවා නම් කමෙන්ට්ස් කරන්න. මටත් දැනගන්න දේවල් තියෙනවා නම් ෂෙයා කරන්න මගෙත් එක්ක. ඉතින් අපි තවත් මේ වගේ වීඩියෝ එකක් මම අරන් එන්නම්. මේකේ තව මොනවා හරි මම දැනගත්තොත් ඒ දේවලුත් මම ෂෙයා කරලා තව වීඩියෝ එකක් කරන්නම්. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු.